English for beginners ආධුනිකයන් සඳහා ඉංග්‍රීසි පාඨමාලා. ඉංග්‍රීසි අකුරක්වත් නොදන්නා අයෙකුට වත් පහසුවෙන් මාස 6ක් වැනි කෙටි කාලයකින් ඉංග්‍රීසි ලිවීමට, කියවීමට හා කතා කිරීමට හැකියාව ලබා දෙන පාඨමාලාව. අපි දැන් බලමු කොහොමද මේකට ජොයින් වෙන්නේ කියලා. ඔබේ ෆෝන් එකෙන් පහසුවෙන්ම සම්බන්ධ වෙන්න පුළුවන්. මේ පාඨමාලාව සඳහා අපිට අවස්ථාව ලබා දීලා තියෙන්නේ patreon.com කියන වෙබ්සයිට් එකෙන්. අපි මුලින්ම ෆෝන් එකේ Play Store එකට යනවා. Play Store එකට ගිහිල්ලා අපි සර්ච් කරගන්නවා Patreon කියලා ටයිප් කළාම අපිට මේ වගේ ලෝගෝ එකක් ලැබෙනවා. අපි ඒක ඩවුන්ලෝඩ් කරගන්න. ඉන්පසු ඩවුන්ලෝඩ් කරගත් පසු අපි ඒක ඕපන් කළාම find creators කියලා එනවා. අපි ඒකෙදී Lanit edu කියලා ටයිප් කරගන්න. ඉන්පසු මෙන්න මේ Lanit edu logo එක සිලෙක්ට් කරගන්නයි තියෙන්නේ. දැන් අපි බලමු කොහොමද අපේ ඩෙස්ක්ටොප් එකෙන් එහෙම නැත්නම් අපි කම්පියුටර් එකකින් හෝ ලැප්ටොප් එකකින් කොහොමද මේ සඳහා සම්බන්ධ වෙන්නේ කියලා. මුලින්ම අපි patreon.com කියලා මෙන්න මේ Google search bar එකේ ටයිප් කරගන්න. ඊට පස්සේ අපිට දකින්න ලැබෙනවා home Patreon කියලා තියෙනවා. අපි ඒක ක්ලික් කරන්න යන්නේ. ඊට යටින් තියෙනවා login or sign up කියලා. අපි ඒක ක්ලික් කරනවා. අපිට මේ ආකාරයට ටික වෙලාවක් බලන් ඉන්න වෙනවා. Find creators you love. Find creators you love. ඔබ කැමති නිර්මාණකරුවන් සොයා ගන්න කියලා තියෙනවා. අපි එතෙන්දී ටයිප් කරනවා Lanit edu. මොන ඔබට බලා ගන්න පුළුවන් Lanit edu logo එක. අපි ඒක ක්ලික් කරනවා. ඔන්න දැන් ඔබ ඉන්නේ English for beginners කියන පාඨමාලාවේ Patreon වෙබ්සයිට් එකේ තමයි තියෙන්නේ. right මේකේ මුලින්ම ඔබ දකින්න පුළුවන් Lanit edu English for beginners Lanit edu choose your membership. තෝරා ගන්න ඔබේ සමාජිකත්වය. එතකොට මේ සමාජිකත්වය ලබා ගැනීම සඳහා $3ක මුදලක් අවශ්‍ය වෙනවා. නමුත් මේ ඔක්තෝබර් නොවැම්බර් මේ සඳහා ජොයින් වෙන අයට දවස් 7ක ෆ්‍රී කාලයක් ලැබෙනවා. ඉතින් ඒ සඳහා අපි start your free trial කියන එක ක්ලික් කරන්න තියෙනවා. ඉන්පසු ඔබේ බැංකු කාඩ් පතේ තොරතුරු තමයි ඇතුළත් කරන්න තියෙන්නේ. ඔබේ බැංකු කාඩ් පතේ සල්ලි නැති වුණත් මේ සඳහා ජොයින් වෙන්න පුළුවන්. මුලින්ම ඔබට බැංක් කාඩ් එකක් හෝ PayPal account එක තෝරගන්න පුළුවන්. බැංක් කාඩ් එක තෝරගන්න ඕන මුලින්ම name on card. කාඩ් එකේ නම ඔබේ නම ඇතුළත් කරන්න. card number. then expiry date එක. කාඩ් එකේ මුලින්ම තියෙනවා expiry date එක. දිනේ මාසය සහ වර්ෂය ඒක ඇතුළත් කරන්න ඕනේ. කාඩ් එකේ අනිත් පැත්තේ තියෙන අංකය ඇතුළත් කරන්න තියෙනවා. බිලින් පෝස්ට් කෝඩ් තැපැල් කන්තෝරුවේ අංකය යොදන්න තියෙන. country රට තෝරා ගන්න තියෙනවා ශ්‍රී ලංකා යනුවෙන්. මෙහෙම ටයිප් කර අපිට පුළුවන් start free trial කියන එක ක්ලික් කරන්න. ඉන්පසු අපි යවෙන්නේ මේ ආකාරයට Lanit edu English for beginners කියන පාඨමාලාවට. මේකෙදි මේ උඩින් තියෙන home collections shop membership about කියලා. අපි home කියන එක ක්ලික් කළාම අපිට මුලින්ම තියෙන්නේ අපේ අන්තිමටම අප්ලෝඩ් කරපු වීඩියෝ එකේ සිට පිළිවෙලට තමයි තියෙන්නේ. අන්තිමට අප්ලෝඩ් කරපු ඒවා තමයි මුලින්ම මේ තියෙන්නේ. අපි මේ collection කියන එක ක්ලික් කළොත් අපිට පුළුවන්
මුල එකේ ඉඳලම මුලින් අපි අප්ලෝඩ් මෙන්න මෙතන තියෙනවා English for beginners කියලා අපි එතන ක්ලික් කරනවා. ඔබට පුළුවන් වීඩියෝ 15ක් දැක් ගන්න. මේ ආකාරයට වීඩියෝ 15ක් මුල එකේ සිටම පාඩම 1 නම් ගම් ලිවීම පාඩම 2 නම් ගම් ලිවීම දෙවෙනි කොටස නම් ගම් ලිවීම තුන්වෙනි කොටස හතරවෙනි කොටස පස්වෙනි කොටස ආදී වශයෙන් ඉංග්‍රීසි වචන ලිවීම පළවෙනි කොටස දෙවෙනි කොටස තුන්වෙනි කොටස ආදී වශයෙන් තියෙන හතරවෙනි කොටස පස්වෙනි කොටස ඉංග්‍රීසි ඉලක්කම් ලිවීම තියෙන ඉලක්කම් ලිවීම දෙවෙනි කොටස ඉංග්‍රීසියෙන් වෙලාව ලිවීම මේ ආකාරයට වීඩියෝ ගොඩක් දකින්න ලැබෙනවා. ඒ වගේම ඒ පාඩමට අදාළ ඒ පාඩම් වලට අදාළ PDF එක ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ඊට පස්සේ ඒවට පිළිතුරු ලියන්නත් ඔබට හැකියාව තියෙනවා. මේ වගේ PDF ඩවුන්ලෝඩ් කරගැනීමේ හැකියාව ඔබට තියෙනවා. නිවසේ සිටම හැදෑරීමට හැකි නිසා ඔබට වියදම අඩු වෙනවා. ඔබට වියදම් කිරීමට අවශ්‍ය වෙන්නේ දවස් 7කට පස්සේ ඩොලර් 3ක පමණ මුදලක්. රුපියල් 1000ක පමණ මුදලක් තමයි ඔබට මාසයකට වැය කිරීමට අවශ්‍ය වෙන්නේ. ඉතින් මේ මූලික පාඨමාලාවේ අඩංගු දේ මොනවද කියලා අපි බලමු. ඉංග්‍රීසි අක්ෂර 26 හඳුන්වා දී. ඔබට අක්ෂර ටික අමාරු නම් එතන ඉඳන් පටන් ගන්න පුළුවන්. ඉංග්‍රීසි අක්ෂර වලින් සෑදෙන ශබ්ද ඉගෙන ගන්න පුළුවන්. නම් ගම් ඉතා සරල ලෙස ඉගෙනීමට පුළුවන්. ඉංග්‍රීසි වචන සෑදෙන හැටි. ඉලක්කම් ඉංග්‍රීසියෙන්, වේලාව ඉංග්‍රීසියෙන්, දිනේ ඉංග්‍රීසියෙන්, විරාම ලකුණු, මුදල් ගනුදෙනු. කඩයකදී භාණ්ඩ ඉංග්‍රීසියෙන් ඉල්ලීම. සම්මුඛ පරීක්ෂණය, මාර්ග විස්තර කිරීම, අනකරීම, දිනචර්යාව ආදී වශයෙන් මේ පාඩම් ගොඩක් අඩංගු වෙනවා මේ පාඨමාලාවට. ඉතින් ඔබත් මේ පාඨමාලාවට සම්බන්ධ වී ඔබගේ ඉංග්‍රීසි දැනුම වැඩි කරගන්න ඉංග්‍රීසි කතනය ඉංග්‍රීසි ලිවීම ඉංග්‍රීසි කියවීම දියුණු කරගන්න පුළුවන්. ඒ වගේම ඔබගේ යහළුවන්ට මේ ගැන දැනුම් දෙන්න ෂෙයා කරන්න. ඒ වගේම මේ ඔබට මූලික වශයෙන්ම පළවෙනි දින 7ේදී නොමිලේ පුළුවන්. ඉන්පසු ඩොලර් 3ක පමණ සුළු මුදලක් ගෙවල් තමයි මේකට සම්බන්ධ වෙන්න පුළුවන්.